ආයුබෝවන් මචං. මං අද පෙන්නන්නම් මගේ පුංචි බිස්නස් එක. එන්න. මචං මං කරන්නේ ලියුම් කවර බිස්නස් එක. ලංකාවටම ලියුම් කවර දෙන්න පුළුවන්. අපි ළඟ මැෂින් තියෙනවා. මේ පොඩි ලියුම් කවර මේ ඔක්කොම මැෂින් වලින් නිෂ්පාදනය වෙන්නේ. 100ට 100ක් ක්වොලිටි. මෙහෙම තට්ටු කරොත් 100ට 100ක් ක්වොලිටි. ඒක ඩැමේජ් එකක් නෑ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ලියුම් කවර තව තියෙනවා. ඕන තරම්. ඕන තරම් දෙන්න පුළුවන් අපිට. මේ දිග ලියුම් කවර, දිග ලියුම් කවර 500 පැකට් තියෙන්නේ. ඕන තරම් ඕන කෙනෙකුට ඕන තරම් දෙන්නම්. තොග සහ සිල්ලර මිල දෙකටම මේ දිග ලියුම් කවර 100ට 100ක් ක්වොලිටි බඩු. 100ට 100ක්ම ක්වොලිටි බඩු මැෂින් වලින් ඇලවෙන්නේ. අපේම මැෂින් වලින් අපේම කර්මාන්ත ශාලාවක නිෂ්පාදනය වෙන්නේ. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් චෙක් සයිස් නවය මාරයි හතර හමාර. මේ නවය මාරයි හතර හමාර ස්ටොක්. මේකේ නම් ස්ටොක් ගොඩක් නෑ, 50,000ක් වගේ තියෙන දැන්ට. ඕන තරම් දෙන්න පුළුවන්. දවසට ලක්ෂයක් අපේ ලියුම් කවර අලවන්න පුළුවන් අපේ මැෂින් වල. ඊට පස්සේ නවය හය සයිස් එක මේ ලියුම් කවර මැෂින් වල අලවලා තියෙන්නේ. එක ලියුම් කවරයක්වත් අතින් අලවලා නෑ මේවා. මේ මං පෙන්නන සයිස් ටික නවය හයත් මැෂින් එකේ ක්වොලිටි එක 100ක් ක්වොලිටි. ඊට පස්සේ අඟල් දහය හත ඒ පෝ භාගෙ. මේකත් මැෂින් වල අලවලා තියෙන්නේ 100ක් ක්වොලිටි. ඕන තරම් ලියුම් කවර තියෙනවා දෙන්න 50,000ක් හරි ගන්න පුළුවන්. ඊට පස්සේ අඟල් දහයයි අට ලියුම් කවර. මේකෙත් ඕන තරම් ලියුම් කවර තියෙනවා අපි ළඟ ගන්න. ඊට පස්සේ A4 size ලියුම් කවර මේ A4 ලියුම් කවර මේ ඔක්කොම A4 size ලියුම් කවර. තවත් තියෙනවා ස්ටොක් ඕන තරම් අඟල් දොළහයි දහය ඕන තරම් ගන්න පුළුවන්. 50,000ක් හරි ගන්න පුළුවන් මේකෙනුත්. ඕන තරම් තියෙනවා මේ ලීගල් ලියුම් කවර. මේකෙත් ඒ වගේ ස්ටොක් තියෙනවා කවර 25,000 30,000ක් හරි ඕන වෙලාවක ගන්න ස්ටොක් තියෙනවා ලීගල්. ලොකුම ලියුම් කවරේ A3 අඟල් දාසය දොළහ. අඟල් දාසය දොළහ. මේකෙත් ස්ටොක් දහදහක් හරි ගන්න පුළුවන්, දහදහක් පහළොස්දහක් හරි ගන්න පුළුවන්. ඕන තරම් ස්ටොක් තියෙනවා. තව විශේෂ කාරණාවක් තියෙනවා. ඒ වගේම සුදු ලියුම් කවරත්. සුදු ලියුම් කවර, දිග ලියුම් කවර. මේ සුදු දිග ලියුම් කවර, දිග ලියුම් කවරත් නවය හතර, අඟල් නවය හතර ඕන තරම් තියෙනවා ගන්න. 50,000ක් හරි ගන්න පුළුවන්. පොඩි ලියුම් කවර මේකෙත් ඕන තරම් ලියුම් කවර තියෙනවා ගන්න. සුදු සයිස් මෙතන තියෙනවා. ඔයගොල්ලන්ට යන ස්ටෑන්ඩඩ් සයිස් ටික ඔක්කොම තියෙනවා. සුදු ලියුම් කවර සයිස් ටික ඔක්කොම තියෙනවා. ඒ වගේම ලෝකල් මැනුවල් ලියුම් කවර මේකෙත් තියෙනවා. මේකේ දිග එකක් තියෙනවා, පොඩි එකක් තියෙනවා, දිග එකක් තියෙනවා, දෙකම තියෙනවා. මේවත් ඕන තරම් මැෂින් වලින් අලවලා දෙන්න පුළුවන්. ඕන කෙනෙක් එක දවසට ලක්ෂයක් සපයන්න පුළුවන්. මේ ඕන එක. මේ පඩි කවර අඟල් හයයි හතර මේකෙත් ඕන තරම් තියෙනවා. ඒ වගේම ෆාමසි කවර, ෆාමසි කවර අඟල් හතරයි තුන ෆාමසි කවර ඕන තරම්. මේක ලංකාවේ අඩුම මිලට දහක් රුපියල් නවසිය පනහට දෙනවා. ඕන තරම් ඔය ලංකාවේ ඕන තැනකට සප්ලයි කරන්න අපි ලෑස්ති. ඒ වගේම බබල් ලියුම් කවර. ඔයගොල්ලෝ මේ ජාතිය බබල් ලියුම් කවර කොහෙන් කාගෙන් මිලදී ගත්තොත් ලංකාවේ මේ ජාතිය බබල් කවර නිෂ්පාදකයා මමයි. ඔයගොල්ලෝ අද තමයි මාව දකින්නේ. මේ අඟල් නවය හය. නවය හය බබල් එක. මේ හැම ලියුම් කවර පැක් එකකම කටේ තියෙනවා මේ මගේ ෆෝන් නම්බර් එක. ඒකට ඕන වෙලාවක ඇමතුමක් කරගෙන ඔයගොල්ලන්ට ඕඩර් එකක් දෙන්න පුළුවන්. මේ අඟල් දහය දොළහ සයිස් එක ඒකෙත් පාට දෙකකින් ගන්න පුළුවන්. මේ සයිස් ටිකේම ලීගල් සයිස් එකක් තියෙනවා. ඒ වගේම A3 bubble ලියුම් කවර මේ වර්ගෙන් මේ වර්ගයේ ලියුම් කවර ලංකාවේ කොහේ තිබුණත් නිෂ්පාදකයා අපි. මේ ලියුම් කවරෙත් ඕන තරම් තියෙනවා. මේකෙත් ඕන තරම් තියෙනවා. කලර් ඇන්වලොප් ඒකෙත් ඕන තරම් අපි ළඟ සයිස් තියෙනවා. මේ දවස්වල නම් ඉවරයි. කලර් කීපයක් තියෙනවා. තව දවසක මම පෙන්නන්නම් ලියුම් කවර හැදෙන විදිය. අදට සමගන්න.